तेरी आंखें भूल भुलैया आते हैं भूल भुलैया. සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝටම සාදරයෙන් පිළිගන්නවා රුෂාන් කන් YouTube channel එකට. අද මම ඔයාලට ගෙනල්ලා තියෙන වීඩියෝ එක තමයි ඔයාලට මම මුලින්ම ප්ලේ කරේ වීඩියෝ එකක්. අන්න ඒ වීඩියෝ එක කොහොමද අපි ලේසියෙන්ම හදාගන්නේ කියලා බලමු වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයත් මෙන්න මේ වගේ වීඩියෝස් බලන්න කැමති කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එක touch කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා නැතුව යම් වීඩියෝ එකට. අපිට මේ වීඩියෝ එක හදන්නත් ඕන කරනවා මේ Tik Tok application එකයි Capcut application එකයි අපේ ෆෝන් එකට install කරගන්න එක. අර ඊට පස්සේ ආට කරන්න තියෙන මම description එකේ දාලා තියෙනවා template link එකක්. අන්න ඒ link එක මුලින්ම open කරගන්න. හරි මම එනම් මගේ notepad එකේ copy කරගත්ත link එක මෙන්න මේ විදිහට open කරගන්නවා. හරි මේ link එක open කරගත්තාන් පස්සේ අපිට මෙන්න මේ වගේ template එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ආට කරන්න තියෙන්නේ ඔයාට මෙතන යටින්ම බලා ගන්න පුළුවන් use template CapCut කියලා. අන්න ඒක මේ විදිහට එකපාරට touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ආට කරන්න තියෙන්නේ ඔයාට මෙතන යටින්ම බලා ගන්න පුළුවන් use template කියලා. අන්න ඒක මේ විදිහට එකපාරට touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ ගැලරි එකේ තියෙන ෆොටෝස් ටික තමයි මේ විදිහට ඕපන් වෙන්නේ. හරි ඊට පස්සේ ආට කරන්න තියන්නේ අපිට මේ වීඩියෝ එකට ඕන කරන්නේ ෆොටෝ එකක් විතර සිලෙක්ට් කරගන්න. හරි එහෙනම් මම මෙතනට ෆොටෝ එකක් මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ එකක් මේ විදිහට සිලෙක්ට් කරගෙන මේ next key එක ටච් කරගන්නවා. හරි ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයාගේ ගැලරි එකට සේව් කරගන්න එක. හරි එහෙනම් මේ උඩම තියෙන ස්පෝට් කී එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතන යටින්ම බලා ගන්න පුළුවන් ස්පෝට් without watermark කියලා. අන්න ඒක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ ගැලරි එකට මේ වීඩියෝ එක සේව් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් කිසිම watermark එකක් නැතුව තමයි මේ වීඩියෝ එක අපේ ගැලරි එකට සේව් වෙන්නේ. හරි ඊට පස්සේ මේ වීඩියෝ එක අපේ ගැලරි එකට සේව් වෙලා අවසන් වුණාන් පස්සේ අපේ TikTok application එකට තමයි මේ වීඩියෝ එක අප්ලෝඩ් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ TikTok application එකේ මේ වීඩියෝ එක මේ විදිහට play වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපිට මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ මේකේ original music එක. ඉතින් මේ original music එක තියෙද්දිම ඔයාලට පුළුවන් ඔයාගේ TikTok application එකට මේ වීඩියෝ එක අප්ලෝඩ් කරගන්න. නැත්නම් ඔයාලට මෙන්න මේ original music එකට set වෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මේ උඩම තියෙන add sound කියන එක මේ විදිහට එකපාරක් touch කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ මියුසික් ටික. ඔයාට පුළුවන් මෙතන තියෙන කැමති මියුසික් එකක් මෙතනින් ඇඩ් කරගන්න. නැත්නම් ඔයාට කරන්න තියෙන්නේ ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් favorite list කියලා. ඉතින් favorite list එකට ඔයා මියුසික් ඇඩ් කරලා තියෙනවා නම් ඔයාට පුළුවන් ඔයා ඇඩ් කරගත්ත මියුසික් එකක් හරි මෙතනින් ඇඩ් කරගන්න. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාට මෙතනින් යටින්ම බලා ගන්න පුළුවන් original sound කියලා. original sound කියන තැන තියෙනවා මෙන්න මේ වගේ tick mark එකක්. අන්න ඒ tick mark එක මුලින්ම අයින් කරගන්න. හරි ඊට පස්සේ ආට කරන්න තියෙන්නේ මෙතන තියෙන මියුසික් එකක් ඇඩ් කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාට මෙතන තියෙන මියුසික් ඔයාට සෙට් වෙන්නේ නැත්නම් මම ඔයාලට මුලින්ම ප්ලේ කරේ වීඩියෝ එකක්. අන්න ඒ වීඩියෝ එකේ මියුසික් එක දාන්න නම් ඔයාට කරන්න තියෙන්නේ මේ TikTok application එක මේ විදිහට close කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ Capcut application එක මේ විදිහට open කරගන්න එක. හරි Capcut application එක මේ විදිහට open කරගත්තාන් පස්සේ අපිට මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ උඩම තියෙන new project කියන එක ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔය ඉස්සෙල්ලා gallery එකට save කරගත්ත වීඩියෝ එක මෙන්න මේ විදිහට වීඩියෝ කියන එකට ගිහිල්ලා අන්න ඒ වීඩියෝ එක මේ විදිහට select කරලා මේ add කියන එක ටච් කරගන්න. හරි මම මෙතනට මේ වීඩියෝ එක මේ විදිහට select කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක අවසානට යන්න. හරි අවසානට ගිහිල්ලා මේ ending කියන කොටස මේ විදිහට ටච් කරලා මේක delete කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ audio කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මේ sound කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මේ file mark එක ටච් කරලා from device කියන එක ටච් කරගන්න. ඊට පස්සේ ඔයාගේ device එකේ තියෙන හැම music එකම ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මම description එකේ දාලා තියෙන music track එකක්. අන්න ඒ music track එක ඔයා download කරලා මෙතනට add කරගන්න. හරි එහෙනම් මම download කරගත්ත music track එක මෙතනට add කරගන්නවා. හරි මම music track එක මෙතනට add කරගත්තා.
හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලට මෙතන යටින්ම බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ටූල් වගේක්. ඔයාලට කරන්න තියෙන්නේ මේ ටූල් ටික මෙන්න මේ විදිහට වම් පැත්තට ඇදගෙන යන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ඔලියුම් කීල එකක්. අන්න ඒ ඔලියුම් කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ මේ ඔලියුම් කියන එක මෙන්න මේ විදිහට බිඳුවටම දාලා මේ හර ලකුණු ටච් කරගන්න. හරි ඊට පස්සේ අපිට මේ වීඩියෝ එක දැන් බලා ගන්න පුළුවන් ඉන්නේ අපි දැන් ඇඩ් කරගත්ත මියුසික් එක. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක පොඩ්ඩක් ප්ලේ කරලා බලා ගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න එක. හරි එහෙනම් මේ උඩම තියෙන 820p කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ මේකේ රෙසොලූෂන් එක මේ විදිහට වැඩිම කරලා මෙන්න මේ අයිකන් එක ටච් කරලා මේ වීඩියෝ එක සේව් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක අදන විදිය තමයි අද මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයාලා ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න නම් මගේ YouTube channel එක subscribe කරලා එයාපිටින් තියෙන bell icon එකත් all දාගත්තොත් මේ වගේ වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. එහෙනම් නැවත මේ වගේ අලුත් වීඩියෝකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.